හරි ඉතින් කොහමද සාදරයෙන් පිළිගන්නවා ඉතින් Visha YouTube channel එකට Samsung ලගේ mid range price එකට ගන්න පුළුවන්කම තියෙන device එක review එකක් තමයි ඉතින් ඔයාලට මෙන්න මේ වීඩියෝ එකෙන් බලා ගන්න පුළුවන්කම තියෙන්නේ. ඉතින් Samsung Galaxy A23 5G smartphone එකේ review එක තමයි ඔයාලට මෙන්න මේ වීඩියෝ එකෙන් බලා ගන්න පුළුවන්කම තියෙන්නේ. ඉතින් ඔයා දන්නවා ඉතින් මෙන්න මේ phone එකේ device දෙකක් ආවා 5G එක සහ 4G එක. ඉතින් ඔයාලට මෙන්න මේ 5G එක තමයි බලා ගන්න පුළුවන්කම තියෙන්නේ. ඉතින් 4G එක 2022 මාර්තු වල 5G එක 2022 අගෝස්තු වල. ඉතින් ඔයාලට idea ගන්න පුළුවන් මෙන්න මේ 5G ෆෝන් එක ගන්නවද නැද්ද කියන එක ගැන ඉතින් මෙන්න මේ වීඩියෝ එක හරහා මොකද ෆෝන් දෙකේම එකම performance කීපයක් තමයි තියෙන්නේ චූටි වෙනස් වීමක් තමයි තියෙන්නේ ඉතින් ඔයාලට රෙකමන්ඩ් කරගන්න පුළුවන්කම තියෙනවා ඉතින් මෙන්න මේ වීඩියෝ එක හරහා ඉතින් වැඩි කතා බොන ඉතින් අපි බලමු ඉතින් මෙන්න මේ ෆෝන් එකේ තියෙන ස්පෙસિෆිකේෂන් මොනවාද කියන එක ගැන ඉතින් ඒ වගේම තමයි වීඩියෝ එක අවසන් ශ්‍රී ලංකන් ඇවරේජ් ප්‍රයිස් දැනුවත් කරන්න මොන වගේ ගානකටද ඔයාලට මෙන්න මේ device එක ගන්න පුළුවන්කම තියෙන්නේ කියන එක ගැන අනිවාර්යෙන් මෙන්න මේ channel එක ලවුත් තියෙනවා අනිවාර්යෙන් Visha YouTube channel එක subscribe කරන්න ඉතින් ඔයත් online business එකක් හොයන කෙනෙක් නම් ඔයාලට මෙන්න මේ YouTube channel එක කරා ඉතින් ඔයාලට online business එකක් කරන්න පුළුවන්කම හැකියාවක් තියෙනවා. ඉතින් network marketing company එකක වැඩ කරන්න කැමති නම් පහළ description එක බලන්න මෙන්න මේ විස්තරය කියව ගන්න ඔයාලට විස්තර කීපයක් දාලා තියෙනවා description එකේ. කැමති නම් කියව ගන්න කියලා දෙන්න මොන වගේ දේවල්ද වෙන්නේ කියන එක ගැන contact කරගන්න. හරි මුලින්ම මේ phone එකේ body material එක ගැන කතා කරත් ඔයාලට Samsung ලගේ S series එක මතක් වෙන ඇති අනිවාර්යයෙන්ම. ඉතින් මොකද camera design එක එහෙම නැත්නම් back side එකේ camera design එක ඔයාලට බලා ගන්න පුළුවන්කම තියෙන්නේ අන්න quad camera setup එකක් තමයි මෙන්න මේ device එකේ බලා ගන්න ෆ්ලෑෂ් ලයිට් එක සහිතව ඒ වගේම තමයි ෆෝන් දෙකේම එකම ඩිසයින් එකක් තමයි තියෙන කැමරා සෙටප් එක සහ ෆෝන් එකේ සයිසස් වගේ දේවල් විදිහට ඉතින් ඔයාලට මෙන්න මේ ෆෝන් එකේ බෑක් සයිඩ් එකේ බලා ගන්න පුළුවන්කම තියෙන්නේ ප්ලාස්ටික් බෑක් එකක් තමයි මෙන්න මේ ෆෝන් එකට තියෙන ඒ වගේම තමයි ප්‍රොටෙක්ෂන් එක විදිහට නිෂ්පාදනය කරලා තියෙන ඉතින් මෙන්න මේ ෆෝන් එකේ බෑක් සයිඩ් එකේ ඔයාලට ප්‍රීමියම් ලුක් එකක් බලා ගන්න පුළුවන්කම කියාව තියෙනවා Gorilla Glass 5 වලින් තමයි ප්‍රොටෙක්ෂන් කරලා තියෙන බෑක් සයිඩ් එකේ ඒ වගේම තමයි ෆෝන් එකේ ප්ලාස්ටික් ෆ්‍රේම් එකක් තමයි තියෙන ෆෝන් දෙකේම එකම ඩිසයින් එක තමයි තියෙන එකම ප්‍රොටෙක්ෂන් එක තමයි ෆෝන් දෙකේම තියෙන්නේ ඒ වගේම තමයි ඉතින් ඔයාලට මේ ෆෝන් එකට ග්‍රෑම් 197ක වගේ යුක්ත බරක් තමයි ඉතින් මෙන්න මේ ෆෝන් එකෙන් ගන්න පුළුවන්කම තියෙන්නේ ඒ වගේම තමයි ඔයාලට SIM දෙකකින් යුක්ත භාවිතා කරන්න පුළුවන්කම හැකියාව තියෙනවා ඉතින් මෙන්න මේ device එක device දෙකම එක වගේ ඒ වගේම තමයි device දෙකම එහෙම පාවිච්චි කරන්න පුළුවන් ඒ වගේම තමයි ඉතින් ඔයාලට මෙන්න මේ ෆෝන් එකට SD card එකක් භාවිතා කරන්න පුළුවන්කම හැකියාව තියෙනවා ෆෝන් දෙකටම ඉතින් මේ ෆෝන් එකේ ප්‍රධාන දේවල් විදිහට ඩිස්ප්ලේ එකේ බලා ගන්න පුළුවන්කම තියෙන්නේ අඟල් 6.6ක ලොකු ඩිස්ප්ලේ එකක් තමයි බලා ගන්න පුළුවන්කම තියෙන්නේ ඒ වගේම තමයි Infinity U cutout එකෙන් තමයි selfie cam එක display එකේ වාට බලා ගන්න පුළුවන්කම හැකියාව තියෙන්නේ. ඒ වගේම තමයි PLS LCD display එකක් තමයි ෆෝන් දෙකේම තියෙන්නේ. ඉතින් ඒ වගේම තමයි ඉතින් 120 Hz refresh rate එකක් ඉතින් වාට මෙන්න මේ 5G ෆෝන් එකේ බලා ගන්න පුළුවන්කම තියෙනවා. 4G එකේ තියෙන්නේ 90 Hz refresh rate එකක්. ඉතින් මෙන්න මේ 5G එකේ තියෙන්නේ 120 Hz refresh rate එකක්. ඉතින් ඒක ගොඩක්ම වැදගත් වෙනවා. ඉතින් ඔතන ලොකු gap එකක් තියෙනවා. ඉතින් මොකද refresh rate එක වැඩි වෙනවා කියන්නේ ගොඩක් දුරට හොඳයි ෆෝන් එකේ. ඒ වගේම තමයි මෙන්න මේ ෆෝන් එකේ protection එක විදිහට එහෙම නැත්නම් display එකේ protection එක විදිහට බලා ගන්න පුළුවන්කම තියෙන්නේ Orin Gorilla Glass 5 වලින් තමයි ෆෝන් දෙකේම තියෙන. ඉතින් හොඳ ඩිස්ප්ලේ එකක් කියන්නේ ප්‍රොටෙක්ෂන් එක විදිහට හොඳටම හොඳයි. ඒ වගේම තමයි මේ ෆෝන් එකේ තියෙන ඩිස්ප්ලේ එක තමයි ගොඩක්ම දුරටම ප්‍රයිස් එකත් එක්ක මදි වෙන්නේ. මොකද AMOLED color ඩිස්ප්ලේ එකක් තියෙනවා ගොඩක් දුරට හොඳයි. මොකද අනිත් ෆෝන් වල සාමාන්‍යයෙන් තියෙනවා. මොකද මෙන්න මේ ප්‍රයිසස් එකත් එක්ක ලොකු අවුලක් තියෙනවා. ඉතින් මෙන්න මේ PLS ඩිස්ප්ලේ එකක් තමයි ඉතින් මෙන්න මේ ෆෝන් දෙකේම තියෙන්නේ. AMOLED ඩිස්ප්ලේ එකක් වුණා නම් ගොඩක්ම දුරට වටිනවා. ඉතින් ඒ වගේම තමයි ඉතින් 82.5ක ස්ක්‍රීන් ට බෝඩි එකක් තමයි ඉතින් ඔයාලට මෙන්න මේ ෆෝන් දෙකේම තියෙන්නේ. ඉතින් ඒ වගේම තමයි රෙසලූෂන් විදිහට 1080 2408ක පික්සල් ලගයක් ඉතින් ඔයාලට මෙන්න මේ ෆෝන් දෙකෙන් බලා ගන්න පුළුවන්කම තියෙන. ඒ වගේම තමයි 20.9ක රේෂ් එකක් සහ 400ක PPI density එකක් ඉතින් ෆෝන් දෙකේම තියෙනවා. ඉතින් ඒ වගේ දේවල් තමයි ඉතින් ඔයාලට ඩිස්ප්ලේ එකේ ප්‍රධාන දේවල් ටික බලා ගන්න පුළුවන්කම තියෙන්නේ. ඉතින් ඔයාලට තරමක් දුරට හොඳ ඩිස්ප්ලේ එකක් ඉතින් මෙන්න මේ ෆෝන් එකේ. නමුත් AMOLED color ඩිස්ප්ලේ එකක් තිබුණා නම් ගොඩක්ම දුරට වටිනවා. ඉතින් ගොඩක්ම දුරට වටිනවා. ඉතින් මෙන්න මේ ප්‍රයිස් රේන්ජ් එකත් එක්ක ඉතින් ඒ වගේම තමයි ඉතින් ඔයාලට මෙන්න මේ ෆෝන් එකට කලර්ස් කීපයක් බලා ගන්න පුළුවන්කම තියෙන කලර්ස් 4කින් හරි ඉතින් ඒ වගේම තමයි මෙන්න මේ ෆෝන් එකේ A23 5G ස්මාර්ට්ෆෝන් එකේ ඔයාලට side mount fingerprint sensor එකක් තමයි බලා ගන්න පුළුවන්කම තියෙන ෆෝන් දෙකේ මේ විදිහටම තමයි ඒ වගේම තමයි Face ID පහසුකම සහිතව තරමක් දුරට fast ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන්. Investing in my own stock cause it's faster than any crypto hits go let me spend everything that you see is something I invent
and it's only a percent. I'm gonna take shots if I'm ඉතින් ඒ වගේම තමයි ෆෝන් එකේ තියෙන හાર્ඩ්වෙයාර් ගැන කතා කරලා ඔයාලට බලා ගන්න පුළුවන්කම තියෙන්නේ Android 12 version එකෙන් තමයි. ඉතින් ඔයා වීඩියෝ එක බලන වෙලාව අනුව version එක වෙනස් වෙලා තියෙන පුළුවන්කම තියෙනවා. OS එක ඒ වගේම තමයි One UI 4.1 version එකෙන් බලා ගන්න පුළුවන්කම තියෙනවා. හරි ඉතින් ඒ වගේම තමයි ෆෝන් එකේ තියෙන chipset එක අපිට අනිවාර්යෙන් වැදගත් වෙනවා. ඉතින් ඔයාලට මෙන්න මේ ෆෝන් එකේ තියෙන display එකත් එක්ක chipset එක ඉතින් ගොඩක් දුරට ගැටලුවක් එන්නේ නැහැ. මොකද හොඳම chipset එකක් ඉතින් ෆෝන් එකට තියෙනවා. මොකද chipset එක හොඳ වෙන තරම් ඉතින් ෆෝන් එකත් ගොඩක් දුරට හොඳ වෙනවා. ඉතින් මෙන්න මේකේ තියෙන Snapdragon chipset එකක් ඉතින් හොඳම chipset එකක් ඉතින් ඔයාලට මෙන්න මේ ෆෝන් එකේ බලා ගන්න පුළුවන්කම තියෙනවා. ඉතින් ඔයාලට මේකේ බලා ගන්න පුළුවන්කම තියෙන්නේ Snapdragon 695 5G 6 nanometer chipset එක තමයි බලා ගන්න පුළුවන්කම තියෙන්නේ. ඉතින් ඒ වගේම තමයි ෆෝන් එකේ තියෙන CPU විදියට octa-core 2.22 GHz Kirio කියන version එකෙන් තමයි ඉතින් අපිට බලා ගන්න පුළුවන්කම තියෙන්නේ. GPU විදියට Adreno 619 version එකෙන් ගන්න පුළුවන්කම කියාව තියෙනවා. හරි ඉතින් ඒ වගේම තමයි ෆෝන් දෙකටම තියෙන internal storage ගැන කතා කරත් ඔයාලට බලා ගන්න පුළුවන්කම තියෙන මෙන්න මේ විදිහට. ඉතින් ඔයාලට SD card එකක් භාවිත කරන්න පුළුවන්කම තියෙන අමතරව ඒ ගැටලුවක් එන්නේ නැහැ. SIM දෙකක් සමගම පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් මේ ෆෝන් එකේ ඔයාලට බලා ගන්න පුළුවන්කම තියෙන 4GB RAM එකකින් දැන් ඔයාලට බලා ගන්න පුළුවන්කම තියෙන versions කිහිපයක්ම. මෙතන තියෙන versions හැම එකක්ම ශ්‍රී ලංකාවේ ගොඩක් දුරට නැති වෙන්න පුළුවන්කම තියෙන. මොකද තියෙන prices එක වෙනස් වෙනවා. ඉතින් ඒ වගේම තමයි මෙතන තියෙන version හැම එකක්ම නැති වෙන්න පුළුවන්කම තියෙනවා. නමුත් ෆෝන් එකට තියෙන හැම ස්ටෝරි එකක්ම තමයි ඉතින් ඔයාලට මෙතනින් බලා ගන්න පුළුවන්කම තියෙන්නේ. ඔයාලට recommend කරගන්න පුළුවන් කොහොමද ගන්න කියන එක ගැන. ඒ වගේම තමයි ඉතින් මෙන්න මේ ෆෝන් එකේ තියෙන කැමරා setup එක ගැන කතා කරද්දී ඔයාලට back side එකේ quad camera setup එකක් තමයි ඉතින් අපිට බලා ගන්න පුළුවන්කම තියෙන්නේ ෆෝන් දෙකේම. ඉතින් S20k වගේම තියෙන series එකේ තියෙන design එකක් එක්කම තමයි ඉතින් අපිට බලා ගන්න පුළුවන්කම තියෙන quad camera setup එකක් ඉතින් මෙන්න මේ ෆෝන් එකේ flagship level එකකින්ම අපිට ගන්න පුළුවන්කම තියෙනවා කවුරු හරි දකිද්දි ෆෝන් එක. ඉතින් ඔයාලට ගැම්මෙන් පාවිච්චි කරන්න පුළුවන්කම තියෙනවා. ඉතින් මෙන්න මේ ෆෝන් එකේ තියෙන design එකේ තියෙන ඔප්ෂන් එකත් එක්ක මොකද කැමරා මොඩියුල් එක ලස්සනම ඩිසයින් එකක් තමයි ඔයාලට බලා ගන්න පුළුවන්කම තියෙනවා. ඉතින් ප්‍රධාන කැමරාව විදිහට මෙගාපික්සල් 50ක වයිඩ් ලෙන්ස් එකක් තමයි ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන්කම තියෙන. ඒ වගේම තමයි මෙගාපික්සල් 5ක f2.2 අල්ට්‍රා වයිඩ් ලෙන්ස් එකක් සහ මෙගාපික්සල් 2ක f2.24 මැක්‍රෝ ලෙන්ස් එකක් සහ මෙගාපික්සල් 2ක f2.4 ඩෙප්ත් සෙන්ස් එකක් බලා ගන්න පුළුවන්කම හැකියාව තියෙනවා. තව ෆීචර්ස් කීපයක් සහිතව. I wanna be the best in the game, invest in my name, check no restraints, I'm obsessed with the pain, I ingest, I retain, assess and I change, possessed by the thought I'll be free one day from society's restraints, money, clout and fame, a disease, a plague, we all love to hate, have to play the game, have to make a name, all our insecurities are on display. This is war with the enemy. හරි ඉතින් ඒ වගේම තමයි LED flash එක අමතරව ඉතින් මේ ෆෝන් එකේ තියෙන වීඩියෝ කැපචර් ගැන කතා කරොත් එහෙම back side එක ඔයාලට 180p 30fps දක්වා ඉතින් ඔයාලට උපරිම වීඩියෝ ක්වලිටි එකක් ගන්න පුළුවන්කම හැකියාව තියෙනවා. තම ෆීචර්ස් කීපයක් සහිතව ඉතින් ෆෝන් දෙකේම එකම කැමරා මොඩියුල් එකක් තමයි normal විදිහට ෆෝන් දෙකේම එකම setup එකක් තමයි ඉතින් ෆෝන් දෙකේ බලා ගන්න පුළුවන්කම තියෙන්නේ. ඉතින් ඒ වගේම තමයි මෙන්න මේ ෆෝන් එකේ තියෙන selfie cam එක ගැන කතා කරොත් එහෙම cam එක මෙගාපික්සල් 8ක වගේ lens එකක් තමයි ඉතින් ඔයාලට මේ ෆෝන් එකේ තියෙන්නේ. තව features කීපයක් සහිතව. ඒ වගේම තමයි වීඩියෝ කැපචර් ගැන කතා කරොත් ඉතින් 180p 30fps දක්වා ඉතින් ඔයාලට උපරිම වීඩියෝ ක්වලිටි එකක් ගන්න පුළුවන්කම හැකියාව තියෙනවා. තව features කීපයක් සහිතව ඉතින් මම හිතනවා ඉතින් යම් කිසි idea එකක් ගන්න නැති ඔයාලට මෙන්න මේ ෆෝන් එක පිළිබඳව මොකද ගොඩක් දුරට 5G එක හොඳයි. 5G ෆෝන් එක හොඳයි වට අවුලක් වෙන්නේ. නමුත් prices වෙනස් වෙනවා. ඉතින් අපි බලමු ඉතින් මෙන්න මේ ෆෝන් එකේ තියෙන battery capacity ගැන කොහොමද කියන එක ගැන. ඉතින් ඔයාලට මෙන්න මේ ෆෝන් එකේ බලා ගන්න පුළුවන්කම තියෙන්නේ milliamp power 5000ක යුත් battery capacity එකක් තමයි. ඉතින් හොඳ capacity එකක් තියෙනවා. ඉතින් ඒ වගේම තමයි 25 watt fast charging. ඉතින් සාමාන්‍ය පැය විනාඩි 25ක් හෝ 30ක් වගේ ඇතුළත 100% full charge කරගන්න පුළුවන්කම හැකියාව තියෙනවා. මොකද වෝල්ට් ප්‍රමාණය ගොඩක්ම අඩුයි. මොකද අනිත් ෆෝන් එක ගාදී සාමාන්‍ය සමහර වල තියෙනවා 33 watt charging support කරනවත් තියෙනවා. මොකද ඒවල තියෙන display එකත් එක්ක ඉතින් මේකේ තියෙන display එකත් එක්ක සහ chipset එකත් එක්ක ගොඩක්ම දුරට ගැටලුවක් එන්නේ නැහැ. ඉතින් මම හිතනවා ඉතින් යම් කිසි idea එකක් ගන්න ඇතිවා මෙන්න මේ ෆෝන් එක සහ 4G එක පිළිබඳව මම කියන්නේ 4G එක සහ 4G එකට වඩා 5G connection එක ගොඩක්ම දුරට හොඳයි. මොකද තියෙන performance එක ඉතින් ලොකු performance කීපයක්ම නැහැ. නමුත් prices වෙනස් වෙනවා. ඉතින් ඔයාලට මම යම් කිසි idea එකක් දෙන්නම් මොන වගේ ගන්නද ඔයාලට මෙන්න මේ ෆෝන් එක ගන්න පුළුවන්කම කියාව තියෙන්නේ කියන එක ගැන. ඔයා අනිවාර්යයෙන්ම මෙන්න මේ channel එක subscribe කරලා නැත්නම් අනිවාර්යයෙන්ම subscribe කරලා channel එකත් එක්ක set වෙන්න. හරි ඉතින් මෙන්න මේ ෆෝන් එකේ prices ගැන කතා කරත් ඔයාලට රුපියල් 70000ත් 80000ත් වගේ අතර price එක තමයි ගොඩක්ම දුරට ගන්න පුළුවන්කම කියාව තියෙන. නමුත් prices එක වෙනස් වෙනවා. වීඩියෝ එක බලන වෙලාව අනුව ඔයාලට average price එක විතරයි ඉතින් මෙතනින් දැනුවත් කරන්නේ. මොකද idea එකක් ගන්න විතරයි මෙතනින් දැනුවත් කරන්නේ. ඉතින් සාමාන්‍ය ඔයාලට 4G ෆෝන් එක ගන්න පුළුවන්කම තියෙන රුපියල් 60000ට අඩුවෙන් සාමාන්‍ය 50000ට වගේ ගන්න පුළුවන්කම තියෙනවා. 50000ට වගේ ගන්න පුළුවන්කම තියෙනවා පරණ price එකත් එක්ක. ඉතින් ඒක ගොඩක්ම දුරට අඩු වෙන්න ඉඩ තියෙනවා. ඉතින් ඒ වගේම තමයි ඉතින් 4G එක උන 5G එක උනත් ඔයාලට සාමාන්‍ය average විදිහට රුපියල් 65000කට වගේ ගන්න පුළුවන්කම තියෙනවා. මෙන්න මේ තියෙන prices එකක් ඉතින් ඔයාලට වෙනස් වෙන්න ඉඩ තියෙනවා. ඒක අනිවාර්යයෙන්ම දැනුවත් කරන්න ඕන. ඉතින් ඔයාලට ID එකක් විතරයි මෙතින් බලා ගන්න පුළුවන්කම තියෙන්නේ. සාමාන්‍ය 80000ත්
90,000ත් වගේ අතර. ඉතින් මම හිතනවා යම් කිසි අයිඩියාවක් ඉතින් ඔයාලට මෙන්න මේ ෆෝන් දෙකේම පිළිබඳව ගන්න ඇති කියන එක ගැන ඉතින් ඔයාලට රෙකමන්ඩ් කරන්නේ 5G connection එක. මොකද හොඳ refresh rate එකක්, හොඳ chipset එකක්, හොඳ battery capacity එකක් ඉතින් දෙකේම තියෙනවා. ඉතින් chipset එක තමයි චූටි වෙනසක් වෙනස් වීමක් වෙන්නේ. ඉතින් ඒ වගේම තමයි 120 Hz refresh rate එකක් තමයි ෆෝන් 5G එකේ තියෙන්නේ. 90 Hz refresh rate එකක් තමයි 4G එකේ තියෙන්නේ. ඉතින් ඔයාලට අයිඩියා ගන්න පුළුවන්කම තියෙන ඉතින් මෙන්න මේ වීඩියෝ එක හරහා මම හිතනවා යම් කිසි අයිඩියාවක් ගන්න ඇති කියන එක ගැන. ඉතින් අනිවාර්යයෙන්ම මෙන්න මේ channel එක අලුත් වෙන අනිවාර්යයෙන්ම YouTube channel එක subscribe කරන්න. තවත්ම සුපිරිම ෆෝන් වීඩියෝ එකකින් එනවා. ඉතින් ඔක්කොම මුසන්නේ දෙපිටයි පරිස්සමෙන්ම ඉන්න